උණුසුම් පුවත් ලස්සනින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ 30-40ක පිරිසක් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ නායකත්වයෙන් ඉදිරි මැතිවරණයකදී තරඟ කිරීමට සූදානම් වන්නේ නම් ඒ ජනාධිපතිවරයාගේ දක්ෂතාවයක් බව රාජ්‍යමම අධ්‍ය දිලුම් අමුණුගම මහතා සඳහන් කරයි. පොදු ජන පෙරමුණේ 30-40ක් ගැනීමට ජනාධිපතිවරයා කැමැත්තක් දක්වන්නේ නම් එය එම ප්‍රමාණය එක්කර ගනු ඇතැයිද හෙතම පැවසීය. නමුත් තම පුද්ගලික අදහස නම් එවන් ප්‍රමාණයක් එක්කර ගැනීමට ජනාධිපතිවරයා අකමැති වනු ඇති බවද යයිද ඔහු කියා සිටියේය. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සහ ජනාධිපතිවරයා අතර දේශපාලන ඉදිරි ගමන සම්බන්ධයෙන් මාධ්‍ය කළ විමසීමකදී ඔහු මෙම අදහස් පළ කළ සිටියා. මෙවැනි උණුසුම් පුවත් ලස්සනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.